ශ්‍රීලාංකික අපිට විටින් විට ඇති වූ අභියෝග රාශියක් තිබුණා. ඒ හැම විටකම සාර්ථකව මුහුණ දෙන්න ලාංකික අපේ එකමුතුකමත් ශක්තියත් උදව් වුණා. ලෝකෙන් උතුම් රට ශ්‍රී ලංකාව අපේ මාමිම මේ කොරෝනා රෝගෙන් බේරගන්න ආදරණීය නැන්දේ මාමි උදව් වන්න. අපේ මාමිමත් ඔබ සමගෙ පුංචි අපේ අනාගතයත් වෙනුවෙන් ඔබත් ඔබේ පවුලේ අයත් රැකගන්නට උදව් වන්න. ඔබටත් කොරෝනා රෝග ලක්ෂණ ඇත්නම් වහාම රජයේ රෝහලකට යන්න. අප වෙනුවෙන් තවත් වරක් ජීවිතය පරදුවට තබා ඇති අතිගරු ජනාධිපතිතුමාගේ උදාර නායකත්වයෙන් කටයුතු කරන හමුදාව සහ පොලිසිය සිටින නැන්දලා මාමලාටත් රෝහල්වල සිටින වෛද්‍ය හෙද හා සහායක නැන්දලා මාමලාටත් ඕන දෙන උපදෙස් පිළිපදිමින් ඔබේ උපරිම සහාය ලබා දෙන්න. ඔබ නිවස අසල අගහිඟකම් ඇති ඇත්නම් ඔබට හැකි පමණින් ආහාර වේලකින් හෝ නිහඬව උදව් කරන්න. මගේ ශ්‍රී ලාංකික සැමටත් ලෝකවාසී සැමටත් ආයු බොහෝ වේවා. තෙරුවන් සරණයි. දෙවි පිහිටයි. ලන් මලක් ලෙස දෙව් බඹුන් දෝතින් පිදූ මේ පින්බිමේ පස් පිඩක් ගිලිහි නොයන්නට රන් වැටක් ඇත සිව්කොණේ. නෙත් පුරා එක හීනයේ මුළු ලෝකයා නිදනාරයේ දේශයේ මුරයේ